දායකත්වයක් දක්වන්න. එය මහඟු රුකුලක් වේවි මේ යූත් ගිල්ඩ් ක්‍රීඩා සමාජයට. මින් එහා තිබෙන 2027 වසරේ වෙසක් නිර්මාණය සිදු කිරීම සඳහා. ඉතින් ක්‍රමක්‍රමයෙන් ඉදිරියට ඇදෙන්න මේ විශේෂ පීඨිකාව තුළ සිටින භවතුන් ක්‍රමයෙන් පහළට පැමිණෙන්න මා මේ අවස්ථාවක් කරගන්නවා. තරාල සිරිකුරුසු දේවස්ථානයේ දහම් ගුරුවරුන් මේ ස්ථානයට සම්ප්‍රාප්ත වෙලා අපට ශක්තියක් ධෛර්යයක් ගෙන එනවා. ඔවුන් හැම විටම අප මේ කටයුතු සිද්ධ කරගෙන යන මොහොතේ වරින් වර ඇවිල්ලා අපට සතුටින් කතා බහ කරලා ගියා. වාර්ෂිකව ඔවුන් පැමිණෙනවා මේ ස්ථානයට. බොහොමත්ම ස්තුතියි ඔබ මේ ස්ථානය කරා පැමිණීම සම්බන්ධ, ඒ වගේම ඒ සිටින අනිත් දුවා.